Hello guys, අදත් රිපෙයාර් එකට වෙලා තියෙනවා 3070 VGA card 9ක්. ඔයාලා මේ දකින්නේ ටේබල් එක උඩ තියෙන VGA card ටික. ඉතින් මේ VGA card වල කන්ඩිෂන් නම් ටිකක් අවුල්. ඉතින් guys, ඔයාලා මුලින්ම දකින්නේ MSI brand එකේ RTX 3070 8GB VGA card එක. මේ VGA card එකෙන් VGA card හතරක් තියෙනවා. ඒ වගේම Asus TUF Gaming එකෙන් RTX 3070 8GB VGA card පහක් තියෙනවා. ඒ වගේම Gigabyte brand එකෙන් 3060 VGA card එකකුත් ඇවිල්ලා තියෙනවා. ඉතින් මේ VGA card ඔක්කොම අපිට ආවේ රිපෙයාර් එකට. ඉතින් අපි බලමු මේ වලින් කීයක් අපිට හදාගන්න පුළුවන්ද කොහොමද කියලා. කන්ඩිෂන් නම් ටිකක් අවුල් සමහර VGA card වල. මේ තියෙන අපි සුද්ධ කරලා ගත්ත VGA card එකක්. ඉතින් මේකත් no display තමයි තියෙන්නේ. ඔක්කොම VGA card 10ක් තියෙනවා guys. ඉතින් අපි බලමු මේ ඔක්කොම රිපෙයාර් කරගන්න පුළුවන්ද කියලා. ඒ වගේම මේ ඉතින් තියෙන්නේ 2070 8GB VGA card එකක්. ඉතින් මේක sometime no display වෙන black වෙන ඔය වගේ ප්‍රශ්න තියෙන තමයි VGA card එක. ඉතින් මේකත් අපි රිපෙයාර් කරලා තියෙන්නේ. මේකෙත් වීඩියෝ එකක් අරගෙන එන්නම්. හරි guys, අපි බලමු මේ ටික ගලවලා ඉස්සරහට මොකද වෙන්නේ කියලා. ඔයාලට අනිවාර්යෙන් අප්ඩේට් එකක් දෙන්න. අනිවාර්යෙන් අපි සේව් කරලා තියාගන්න මේ ඉස්සරහට මොකද වෙන්නේ කියලා දැනගන්න.